ඔයා හොඳ රිලේෂන්ෂිප් එකක් තුළද ඉන්නේ? එහෙනම් මේ ප්‍රශ්න පහ එයාගෙන් අහලා බලන්න. 1. මං ඔයත් එක්ක ඉන්නකොට කවදා හරි ඔයාට තනිකමක් දැනෙලා තියෙනවද කියලා අහන්න. 2. මම ඔයා ගැන තව වඩා හොඳ යමක් තේරුම් ගන්න තියෙනවද කියලත් එයාගෙන් අහන්න. 3. මම ඔයාව අවශ්‍ය තරමට අගය කරනවද කියලා එයාගෙන් අහන්න. 4. අපි දෙන්න එකතු වෙලා කුමක් හෝ දෙයක් මීටත් වඩා පටන් ගන්න ඕනේද කියලත් එයාගෙන් අහන්න. 5. අපේ සම්බන්ධතාවය තුළ කුමක් හෝ දෙයක් අතපසු වෙනවද කියලත් එයාගෙන් අහලා බලන්න. මේ ප්‍රශ්න සියල්ලටම හරි උත්තර හම්බුනොත් ඔයාගේ රිලේෂන්ෂිප් එක තවත් ලස්සනට අර්ථවත්ව වෙනස් වෙන්න යනවා. උත්සාහ කරලා බලන්න.